ආයිබෝවන් පුතේ අපි අද කතා කරන්නේ 7 වෙනි ශ්‍රේණියේ පළවෙනි පාඩම බුදු සිරිතේ පළමු වසර බුද්ධ චරිතයේ පළවෙනි අවුරුද්ද බුදුරජාණන් වහන්සේ ගත කළේ කොහොමද කියන එක තමයි පුතේ අපි මේ පාඩමෙන් කතා කරන්නේ. බුදුරජාණන් වහන්සේගේ ජීවිත කතාවට යන්නට කලින් අපි මතක් කරගනිමු බෝධිසත්වයන් වහන්සේ බුද්ධත්වයට පත් වුණ ආකාරය. පුතාලට මතකයි 6 වෙනි ශ්‍රේණියේදී ඉගෙන ගත්ත බෝධිසත්වයන් වහන්සේගේ කතා ප්‍රවෘත්තිය සහ බුද්ධත්වයට පත්වීම පිළිබඳව. අපි ඒ පිළිබඳව ටිකක් සිහි කරගනිමු. පුතාලට මතකයි එදා බෝධිසත්වයන් වහන්සේ උයන්සිරි නරඹන්නට ගිහිල්ලා එන අතරෙදී දින 4කදී සතර පෙර නිමිති දකිනවා. මොනවද සතර පෙර නිමිති? මහල්ලෙක්, ලෙඩෙක්, මලමිනියක්, පැවිදි රුවක් ආදී වශයෙන්. මෙතෙන්දී මහල්ලෙක්, ලෙඩෙක්, මලමිනියක් කියන දර්ශනයන් තුන දැක්කහම හිත විපිලිසර වෙනවා. මේ වගේ මිනිසුන් මීට පෙර දැකලා නොතිබුණ නිසා හිතේ බොහෝම පසුතැවීමක් සහ කලකිරීමක් ඇති වෙනවා. නමුත් අවසානයේදී පැවිදිරුවක් දැක්කම ඒ තුලින් හිත ශාන්ත ගතියටපත් වෙනවා. හිත නිවීමටපත් වෙනවා. ඒ අනුව බෝධිසත්වයන් වහන්සේ පෙර ආත්ම භාවයන්හි පෙරුම් පුරාගෙන ආව ආකාරයට පුතේ මේ පැවිදිරුව දැකීම නිසා නැත්තම් මේ ශ්‍රමණයන් වහන්සේ දැකීම නිසා ගිහි ජීවිතේ අතහැරලා පැවිදි වෙන්නට අදිෂ්ඨාන කරනවා. ආසාවක් ඇති වෙනවා පැවිදි ජීවිතය පිළිබඳව. පුතාලට මතකයි තුසිත දිව්‍ය ලෝකේ ඉඳලා බෝධිසත්වයන් වහන්සේ මිනිස් ලොවට වඩින්නේ ලෝක සත්‍ය දුකින් මුදවා ගැනීමේ අරමුණින්. ඒ නිසා සුද්ධෝදන රජතුමා මොන තරම් රැකවල් දැම්මත් පුතේ නවත්ත ගන්නට බැරි වෙනවා. මේ ආකාරයෙන් එදා සතර පෙර නිමිති දැකීමෙන් හිත කලකිරුණ නිසා බෝධිසත්වයන් වහන්සේ ඇසලපුර පසළොස්වක පොහොය දවසක රජමාලිගාවෙන් පිටත් වෙනවා. තනියම නෙවෙයි යන්නේ චන්න ඇමතිත් කන්තක අස්සයත් සමගින්. මේ ආකාරයෙන් පිට වෙලා යන එක අපි හැඳින්නුවා මහා අභිනිෂ්ක්‍රමණය කියලා. අභි කියන්නේ උසස් අර්ථයක් සඳහා තමයි මාලිගෙන් නික්මෙන්නේ. ඒ නිසා හඳුන්වනවා ඒක මහා අභිනිෂ්ක්‍රමණය කියලා. වයස අවුරුදු 29 දී මේ විදියට මාලිගාවෙන් පිටත් වෙලා ගිහිල්ලා පැවිදි වෙස් ගන්නවා. පැවිදි වෙස් ගැනීම සඳහා සිවුරු පිරිකර පූජා කරන පුතේ ගටිකාර බ්‍රහ්මයා විසින්. ඒ කියන්නේ දිව්‍ය ලෝකේ ආපු දෙවි කෙනෙක් ගටිකාර බ්‍රහ්මයා කියන්නේ. මේ ගටිකාර බ්‍රහ්ම දෙවියන් පූජා කරපු සිවුරු පිරිකර වලින් තමයි බෝධිසත්වයන් වහන්සේ පැවිදි වෙස් ගන්නෙ. ඊට පස්සේ පැවිදි වෙස් අරගෙන ජීවිතේ සත්‍යය මොකක්ද කියලා අවබෝධ කර ගැනීම සඳහා උන්වහන්සේ පිටත් වෙලා යනවා පුතේ. ඒ සම්බන්ධව දැනුමක් තියෙන ගුරුවරුන් හොයාගෙන. මේ ආකාරයෙන් පැවිදි වෙස් අරගෙන පිණ්ඩපාතේ ගිහිල්ලා පුතේ මේ පිණ්ඩපාතය අරගෙන ඒ දාණය වළඳන්නට යනවා රජගහ නුවරට. මේ රජගහ නුවර ඒ වෙද්දි පාලකයා තමයි බිම්බිසාර රජතුමා. බිම්බිසාර රජතුමා මේ බෝධිසත්වයන් වහන්සේ දැකලා සෙබළු යවලා තොරතුරු දැනගන්නවා සුද්ධෝදන රජතුමාගේ එකම පුතා බව. ඒ අනුව එතෙන්ද මේ රජතුමා ඇවිත් මේ බෝධිසත්වයන් වහන්සේ සමග කතා බහ කරලා ආරාධනාවක් කරනවා බුදු බව ලබා පළමු මගේ රාජ්‍යයට වඩින්න කියලා. ඒ ඉල්ලීමට බෝධිසත්වයන් වහන්සේ එකඟ වෙනවා.
අනතුරුව ගුරුවරුන් හොයාගෙන යනවා භාර්ගව ගුරුතුමා, ආලාරකාලාම ගුරුතුමා හා උද්දකරාම පුත්ත ගුරුතුමා කියන ගුරුවරුන් තුන්දෙනාගෙන් ලබන ශිල්පය මදි කියලා අවබෝධ වෙනවා. මොකද එතන නෙවෙයි ජීවිතේ නියම සත්‍ය තියෙන්නේ කියලා. ඒ නිසා සත්‍ය මොකද්ද කියලා තනියම හොයාගෙන යනවා. ඊට පස්සේ පස්වක තවුසන් වහන්සේලාගේ උදව් උපකාරත් අරගෙන බෝධිසත්වයන් වහන්සේ ජීවිතයේ නියම සත්‍ය අවබෝධ කර ගැනීම සඳහා කටයුතු කරනවා. මේ ආකාරයෙන් අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරන්නට තීරණය කරනවා ගුරුවරු තුන්දෙනාගෙන් ලැබුණු සත්‍යය මදිකම නිසා. පස්වක තවුසන් වහන්සේලා උපස්ථාන කරනවා මේ දුෂ්කර ක්‍රියා කරන අවධියේදී. එහෙමනම් ගිහිගෙන් නික්මෙනව අවුරුදු 29 දී දුෂ්කර ක්‍රියා කරනවා අවුරුදු 6ක්. එතකොට එතන අවුරුදු 35යි. බෝධිසත්වයන් වහන්සේ දුෂ්කර ක්‍රියා අවසන් කරලා එතනින් නියම සත්‍ය අවබෝධ කරගන්නට බැරි වුණ තැන පුතේ මධ්‍යම ප්‍රතිපදාව ඔස්සේ ගමන් කරනවා. අවුරුදු 35 දී සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. බෝසතාණන් වහන්සේ එදා මේ ආකාරයෙන් නුග ගසක් මුල වැඩ ඉඳී සුජාතා සිටු දේවිය ඇවිල්ලා කිරිපිඩු පූජා කරනවා. ඉන් අනතුරුව බෝධිසත්වයන් වහන්සේ ඒ කිරිපිඩු පිළි අරගෙන ඒ දානි වළඳපු තලිය ගඟේ පා කරලා හරිනවා. අද දින මම බුදු බව ලබනවා නම් මේ තලිය උඩුගම්බලා යන්න කියලා. ඒ අදිෂ්ඨානය ඒ විදිහටම ඉෂ්ට වෙනවා. ඒ අනුව බෝධිසත්වයන් වහන්සේ අවබෝධ කරගන්නවා අද දවසේ මට ලෞතර සම්මා සම්බුද්ධත්වයට පත් වීමට ඒකාන්තයෙන්ම හැකි වෙනවා කියලා. ඒ අනුව එදා වෙසක් පුර 15වක පොහොය දවසේ පුබ්බේ නිවාසානුස්සති ඥානය, චුතෝපපාත ඥානය, ආසවක්ඛේ ඥානය කියන ත්‍රිවිද්‍යාවන් අවබෝධ කරගෙන සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. පුබ්බේ නිවාසානුස්සති ඥානය කියන්නේ පුතේ පෙර හිටිය ආත්මයන් පිළිබඳව දැකීමේ නුවණ. චුතෝපපාත ඥානය කියන්නේ චුති උත්පත්ති. ඉපදීමත් මිය යාමත් පිළිබඳව දැකීමේ නුවණ. ආසවක්ඛේ ඥානය කියන්නේ ආශ්‍රවයන් ක්ෂය කිරීමේ ඥානය. මේ ආදි වශයෙන් මේ ත්‍රිවිද්‍යාවන් අවබෝධ කරගෙන එදා බෝධිසත්වයන් වහන්සේ ඇසතු බෝධි මූලයේදී සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. මේ විදියට පුතේ එදා බුද්ධත්වයට පත් වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේට සම්බුද්ධත්වයේ ලබා ගැනීමට උපකාර කළා වූ ඒ ඇසතු බෝධි වෘක්ෂය වෙනුවෙන් කෘතගුණ දැක්වීම සිදු කරනවා. ඒ අනුව සත්සතිය ගත කිරීම තමයි බුද්ධත්වයේ ලැබුවට පස්සේ පළමුවෙන්ම සිද්ධ වෙන්නේ. පුතාලට පළවෙනි පාඩමේ මෙතනින් එහාට තමයි තොරතුරු තියෙන්නේ. නමුත් පුතේ බුද්ධත්වයේ ලබා ගැනීම තෙක් ගිහිගේ නික්මුණ අවස්ථාවේ ඉඳලා තොරතුරු ටික පුතාලට මතක නැතිව ඇති කියලා හිතලයි මේ ආකාරයෙන් සිහි කරන්නට හිතුවේ. එහෙනම් අපි බලමු පඨමං බෝධි පල්ලංකං ဒ ුතියංච අනිම්මිසං තතියං චංකමනං සෙට්ඨං චතුත්ථං රතනාගරං පංචමං අජපාලංච මුචලින්දේන චට්ඨමං සප්තමං රාජායතනං වන්දේතං මුනි සේවිතං. මේ ගාථාවෙන් කියන්නේ පුතේ බුදුරජාණන් වහන්සේ සත්සතිය ගත කළ ආකාරය. අපි පෙරලා ගනිමු පුතේ. පළවෙනි පිටුව. පළවෙනි පාඩම පළවෙනි පිටුව. පඨමං බෝධි පල්ලංකං කියන්නේ පුතේ පළවෙනි සතිය ගත කරේ බෝධි මූලේ. ဒ ුතියංච අනිම්මිසං.
ද්විතීයං කියන්නේ දෙවන සතියේ. එතකොට පළවෙනි සතියේ ගත කරනවා ජයශ්‍රී මහ බෝධිමූලයේදී. දෙවෙනි සතිය අනිමිස ලෝචන පූජාව. අනිමිස ලෝචන පූජාව කියන්නේ පුතේ තමන් වහන්සේට බුද්ධත්වයේ ලබා ගැනීමට පිහිට වුණා වූ ඒ බෝධීන් වහන්සේ දිහා සතියක් ඇසිපිය නොහෙලා බලා හිටියා කියනවා. බෞද්ධ පතපොතේ සඳහන් වෙනවා පුතේ බුදුරජාණන් වහන්සේ සෝභා දහමට මොනතරම් ඇලුම් කරාද මේ සෝභා දහමට මොනතරම් කෘතගුණ දැක්වුවාද කියන එක. පණ නැති වස්තුවක් වුණත් පුතේ උන්වහන්සේ මේ බෝධින් වහන්සේ දිහා සතියක් ඇස්පිල්ලම් ගහන්නේ නැතුව තමයි බලාගෙන ඉඳලා තියෙන්නේ. පුතාලා දන්නවා අපිට යම්කිසි වස්තුවක් දිහා ඇසිපිය නොහෙලා බලාගෙන ඉන්නට බෑ තප්පර 15කට 20කට වැඩිය. අපිට විනාඩි 5ක් ඉන්නට බෑ. නමුත් බුදුරජාණන් වහන්සේ සතියක් පුරාවට ඒ උන්වහන්සේට බුද්ධත්වයේ ලබා ගන්නට උපකාර කර ඇසතු බෝධින් වහන්සේ ජයශ්‍රී මහා බෝධින් වහන්සේ දිහා පුතේ සතියක් ඇසිපිය නොහෙලා බලා හිටියා කියනවා. තතියන් චංකමනං සෙට්ටං තුන්වෙනි සතිය ගත කරා කියන්නේ පුතේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේම රූපයක් මවාගෙන චංකමනං ඒ කියන්නේ උන්වහන්සේගේ රූපයට හා සමානම රූපයක් මවාගෙන මේ රූපය මවාගත් බුදුරජාණන් වහන්සේ ඒ අනුරු වහන්සේ දෙනම වහන්සේ ඒ පැත්තට මේ පැත්තට ඇවිදීම තමයි චංකමනං කියන්නේ. ඒ කියන්නේ සක්මන් කරා කියනවා. චතුත්තං රතනාගරං චතුත්තං කියන්නේ හතරවෙනි සතියේ. හතරවෙනි සතිය රුවන්ගෙයි වැඩ සිටීම සිද්ධ වෙනවා. පංචමං අජපාලංච පස්වෙනි සතිය අජපල් නුගරක මුලක් මුචලින් දේන චට්ටමං. චට්ටමං කියන්නේ 6 වෙනි සතිය. මුචලින්ද නාගරාජයාගේ උවටැන් ලැබමින් වැඩ ඉන්නවා. සප්තමං රාජායතනං වන්දේතම් මුනිසේවිතං. 7 වෙනි සතිය රාජායතන නම් කිරිපලු නුගර කුමල වැඩ හිටිය බව තමයි පුතේ සඳහන් වෙන්නේ. මේ ආකාරයෙන් සෝභා දහමත් එක්ක බුදු පියාණන් වහන්සේගේ බැඳීම මොන තරම්ද කියන එක අපිට මේ ගාථාවෙන් අවබෝධ කරගන්නට පුළුවන්. මේ විදියට පුතේ බුදුරජාණන් වහන්සේ සත්සතිය ගත කරනවා. අපි පෙරලා ගනිමු පුතේ පෙළ පොතේ දෙවෙනි පිටුව. එතන පුතාලට මේ සත්සතිය පිළිබඳව වගුවක් සටහන් කරලා තියෙනවා. එතන තොරතුරු තියෙනවා. පළවෙනි සතිය අපි බලමු පුතේ මෙම සතියේදී පටිච්ච සමුප්පාදයේ අනිලෝම පටිලෝම වශයෙන් හා පටිලෝම අනුලෝම වශයෙන් මෙනෙහි කිරීම. දෙවියන්ගේ සැක දුරු කිරීම පිණිස යමක මහා ප්‍රාතිහාර්ය පෑම. ඔන්න ඔය කියන සිදුවීම් පළවෙනි සතියේ සිද්ධ වෙනවා. පටිච්ච සමුප්පාද ධර්මතාවයේ අනුලෝම පටිලෝම වශයෙන් කියන්නේ පුතේ මුල ඉඳලා අගට අග ඉඳලා මුලටත් මෙනෙහි කරා කියනවා. දෙවන සතියේ අනිමිස ලෝචන පූජාව. බෝධින් වහන්සේ දිහා ඇසිපිය නොහෙලා බලා සිටීම සතිය. තුන්වෙනි සතිය රුවන් සක්මන සක්මන් කිරීම උන්වහන්සේට සමාන රූපයක් මවාගෙන. හතරවෙනි සතිය රුවන්ගේ වැඩ සිටීම. ඒ රුවන්ගේ වැඩ ඉන්න අවස්ථාවේදී පුතේ අභිධර්මයේ මෙනෙහි කරා කියනවා. උන්වහන්සේ අවබෝධ කරගත්ත ගැඹුරුම ධම්ම ගැඹුරුම ධර්මයේ තමයි අභිධර්මය. ඒ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් බුදුරැස් සිහිදෙන්නට පටන් ගත්තා. එහෙමනම් හතරවෙනි සතියේ පුතාලට මතක තබා ගත යුතු වෙනවා. රුවන්ගේ වැඩ සිටිය අවස්ථාවේදී ශරීරයෙන් බුදුරැස් සිහිදෙනවා. පස්වෙනි සතිය අජපල් නුගර ගොමුල වැඩ සිටියා. ඒ අවස්ථාවේදී
තණ්හා රති රඟා කියන මාර දූවරුන් පැමිණෙනවා බුදුරජාණන් වහන්සේ මේ සීල සම්පන්නව ගත කිරීම බලාගෙන ඉන්නට බැරුව. ඒ වගේම හුහුංක ජාතික බමුණෙකු පැමිණීම සහ ඔහුට සැබෑ බමුණෙකුගේ ලක්ෂණ කියා දීම, මාර දිව්‍ය පුත්‍රයාගේ පැමිණීම ආදි වශයෙන් කරුණු කිහිපයක් නිසා මේ 5 වෙනි සතිය වැදගත් වෙනවා. 6 වෙනි සතිය මිදෙල්ල ගස මුල. මුචලින්ද නාගරාජයාගේ උවටෙන් ලැබමින් වැඩ ඉන්නවා. මොකද මහා ලොකු හුළඟකුත් එක්ක වැස්සක් එනවා මේ 6 වෙනි සතියේදී. ඒ අවස්ථාවේදී පුතේ බුදුරජාණන් වහන්සේ මේ වැස්සෙන් ආරක්ෂා කරන්නේ මේ මුචලින්ද විලට අධිග්‍රහිත නාගරාජයා විසින්. ඒ වගේම 7 වෙනි සතිය සමාපatti සුවයෙන් වැඩ ඉන්නව රාජායතන කියන කිරිපළු නුගරුක මුල. මේ ආකාරයෙන් පුතේ පළවෙනි සතිය බෝධි මූලයේ, දෙවෙනි සතිය අනිමිසලෝචන පූජාවත්, තුන්වෙනි සතිය සක්මන් කිරීමත්, ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සමානම රූපයක් මවාගෙන සක්මන් කිරීමත්, හතරවෙනි සතිය රුවන්ගේ වැඩ සිටීමත්, පස්වෙනි සතිය අජපල් නුගර කුමල වැඩ සිටීමත්, හයවෙනි සතිය මුචලින්ද නාගරාජයාගේ උපස්ථාන ලැබමින් වැඩ සිටීමත්, හත්වෙනි සතිය රාජායතන නම් කිරිපළු නුගර කුමල වැඩ සිටීමත් ආදී වශයෙන් සත් සතිය ගත කරනවා. පෙරළ ගනිමු පුතේ තුන්වෙනි පිටුව පළවෙනි ඡේදයේ ඒත සඳහන් පරිදි සත් සතිය ගත කළ බුදුරජාණන් වහන්සේ මුව දෝවණය කර කිරිපළු රුක මුල වැඩ සිටි අතර තපස්සු බල්ලුක නම් වෙළඳ දෙබෑයෝ පැමිණ අත්සුනුහා මේ පිණු පූජා කළහ. ඔවුන්ට පූජා පැවැත්වීමට සුදුසු පූජනීය වස්තුවක් ඉල්ලූ විට කේශ ධාතු සුවල්පයක් දුන්සේක. බුදුන් හා දහම් සරණ ගිය පළමු දේවාචික උපාසකවරුන් ලෙස හැඳින්වෙන්නේද මේ තපස්සු බල්ලුක දෙදෙනායි. එතකොට පුතේ මේ සත් සතිය ගත කළාට පස්සේ බුදුරජාණන් වහන්සේ කිරිපළු රුක මුල වැඩ ඉන්නවා. උදේ මුහුණ හොදලා මුව දෝවණය කරලා ඊට පස්සේ ඒ වැඩ ඉන්න අතරෙදී එතෙන්ට එනවා වෙළඳාම ගිය මේ වෙළඳ කණ්ඩායමේ නායකයෝ දෙන්න. තපස්සු බල්ලුක කියන වෙළඳ සහෝදරයෝ දෙන්න. මේගොල්ලෝ විකුණන්නේ මොනවද පුතේ? විලඳ හා මීපැණි. පුතාලා මීපැණි දන්නවා. විලඳ අර කඩේ විකුණන්නට තියෙන්නේ, කඩේ විකුණන්නට තියෙන ඒවා නෙවෙයි පුතේ. වී කබලේ බෙදලා තමයි පොරි හදන්නේ. එතකොට මේ විලඳ හා මීපැණි රසවත් ආහාරයක්. මේ විලඳයි මීපැණි අරගෙන මේ වෙළඳාම ගිය වෙළඳ නායකයෝ දෙන්න බුදුරජාණන් වහන්සේ මේ වැඩ ඉන්න තැනට ඇවිල්ලා පූජා කරනවා. මේක තමයි බුදුරජාණන් වහන්සේට බුද්ධත්වය ලැබුවට පස්සේ හම්බ වෙන පළමු වෙන දාණය. මොකද්ද හම්බුණ පළමු දාණය? විලඳ හා මීපැණි. ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේ මේ දෙන්නට ධර්මය දේශනා කරනවා. ඒ අනුව බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයක් සරණ ගිය පළමු පුද්ගලයෝ දෙන්න තමයි පුතේ මේ තපස්සු බල්ලුක කියන වෙළඳ සොහොයුරන් දෙදෙනා. දේවාචික. දේවාචික කියන්නේ පුතේ බුද්ධ රත්නය හා ධර්ම රත්නය කියන මේ ත්‍රිවිධ රත්නයේ බුදුන් දහම් කියන රත්න දෙක පමණක් සරණ ගිය පුද්ගලයන් දෙදෙනා නිසා තමයි දේවාචික කියලා මේ අය හඳුන්වන්නේ. දේවාචික උපාසකවරුන් විදියට. පුතේ 7 පන්තිය දරුවෝ පුතාලා චූටි දරුවෝ නමුත් පුතේ මේ පාඩම ගොඩක් දීර්ඝයි වගේම මතක තබා ගත යුතු ගොඩක් කරුණු තියෙනවා.
ඒක පුතාලට 7 පන්තියට පමණක් නෙවෙයි 11 වන ශ්‍රේණියේ විභාගයේ ලියන තෙක් ඒ විතරකුත් නෙවෙයි ජීවිත කාලය පුරාවටම මතක තබා ගත යුතු බොහෝ කරුණු රැසක් මේ පාඩමේ අන්තර්ගත වෙලා තියෙනවා. ඒ නිසා පුතාලා මේ පාඩම හොඳින් පාඩම් කළ යුතු වෙනවා. වගේම මේ කරුණු හොඳින් ධාරණය කරගත යුතු වෙනවා. ඊට පස්සේ පුතේ සහම්පති මහා බ්‍රහ්මයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනවා. උන්වහන්සේ අවබෝධ කරගත්ත මේ දහම් මඟ ආර්ය අෂ්ටාංගික මාර්ගය ඔස්සේ ගමන් කරලා තමයි ලෞතර බුද්ධත්වයට පත් උනේ. මේ දහම් මඟ ධර්ම මාර්ගය ලෝකයාට දේශනා කරන්න කියලා සහම්පති මහා බ්‍රහ්මයා ඇවිත් බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනවා. අනතුරුව බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ නුවණැසින් බලනවා කාටද පළවෙනියෙන්ම මම ධර්මයේ දේශනා කරන්න කියලා. ඒ අනුව උන්වහන්සේට මතක් වෙනවා පුතේ බුද්ධත්වයේ ලබා ගැනීමට පළමුව පැවිදි වෙස් අරගෙන ගියාම උන්වහන්සේට හම්බ වුණ පළමු ගුරුතුමා තමයි භාර්ගව ගුරුතුමා. මේ භාර්ගව කියන ගුරුතුමා මේ වෙද්දී ජීවතුන් අතර ඉන්නවද කියලා බලනකොට මේ භාර්ගව ගුරුතුමා මේ වෙද්දී ජීවතුන් අතර නැහැ. දෙවනුව බලනවා ආලාර කාලාම ගුරුතුමා. මේ ගුරුතුමත් මේ වෙද්දී මිය ගිහිල්ලා. තුන්වෙනුව බලනවා උද්දක රාමපුත්ත ගුරුතුමා. ඒ ගුරුතුමත් මිය ගිහින් හිටිය නිසා ඊට පස්සේ කවුද මට පිහිට උනේ කියලා මතක් කරනවා. එතකොට මතක් වෙනවා පුතේ පස්වක තවුසන් වහන්සේලා. මේ පස්වක තවුසන් වහන්සේලා දුෂ්කර ක්‍රියා කරපු කාලෙදී බොහෝසේ උදව් කළා බෝධිසත්වයන් වහන්සේට. පස්වක තවුසන් වහන්සේලා කොහෙද ඉන්නේ බලනකොට උන්වහන්සේ නුවණැසින් දකිනවා බරණැස ඉසිපතනාරාමේ මේ පස්වක තවුසන් වහන්සේලා ජීවත් වෙන බව. ඒ අනුව මේ තවුසන් වහන්සේලා හොයාගෙන යනවා. හොයාගෙන ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. පස්වක තවුසන් වහන්සේලා කියන්නේ පුතේ බොහෝම බුද්ධිමත් කොටසක්. මේ තවුසන් වහන්සේලාට ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව කරනවා. ධම්සක් ධර්ම චක්‍රය ඒ කියන්නේ පුතේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් පමණයි අවබෝධ කරගන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය. මේ විදියට උන්වහන්සේ ධර්ම චක්‍රය නැත්තම් චතුරාර්ය සත්‍ය ධර්ම දේශනාව පැවැත්වීම තමයි උන්වහන්සේගේ මංගල ධර්ම දේශනය වෙන්නේ. මේ ධර්ම දේශනාව පළමු ධර්ම දේශනාව අහන්නට මිනිස් ලොවින් සහභාගී වුණ එකම කොටස තමයි පුතේ පස්වක තවුසන් වහන්සේලා. පුතාලාට හිතෙයි එතකොට මේ හාමුදුරුවන් වහන්සේලා 5 දෙනා විතරද පළවෙනි ධර්ම දේශනාව ශ්‍රවණය කළේ කියලා. නෑ පුතේ. දෙවි දේවතාවුන් වහන්සේලා බොහෝසේ අතුරු සිදුරු නැතුව අහසින් වැඩම කරලා මේ පළමු ධර්ම දේශනාව ශ්‍රවණය කළා කියලා පොත්වල සඳහන් වෙනවා. දෙවි දේවතාවුන් වහන්සේලා බොහෝසේ පිරිවරාගෙන ඉන්න අතරේ මිනිස් ලොවෙන් සහභාගී වුණ 5 දෙනා තමයි මේ පස්වක තවුසන් වහන්සේලා. මේ පස්වක තවුසන් වහන්සේලා හොයාගෙන යන අතරේදී පුතේ බුදුරජාණන් වහන්සේට අතරමඟදී හම්බ වෙන උපක කියන ආජීවකයා. මේ උපක ආජීවකයා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ඔබගේ ශාස්ත්‍රවරයා කවුද කියලා. ඒ වගේම ඔබ කැමති ධර්මය මොකක්ද කියලා අහනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා පුතේ සියලු දුක් අවසන් කරලා සියල්ල අවබෝධ කරගෙන ඒ වගේම කිසිවක් කෙරෙහි නොවැළුණ කෙනෙක් කියලා උන්වහන්සේ. ඒ වගේමයි ගුරුවරයෙක් නැතුව ගුරුවරයෙක් රහිතව තමන් වහන්සේගේ මහන්සිය සුවෝත්සාහයෙන්ම තමයි සම්මා සම්බුද්ධත්වයට පත් උනේ.
ඒ නිසා මේ උපක ආජීවකයට කියනවා තමන් වහන්සේට සමාන කෙනෙක් වෙන නැති බව. සම්මා සම්බුදු වෙමි කියලා උන්වහන්සේ මේ උපක ආජීවකයට උත්තර දෙනවා. මේ ආකාරයෙන් පුතේ එදා බුදුරජාණන් වහන්සේ පස්වක තවුසන් වහන්සේලාට මංගල ධර්ම දේශනාව පවත්වන පොහෝ දිනේ තමයි ඇසළ පුර පසළොස්වක පොහොය දිනය. මේ පස්වක තවුසන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව අහලා දවසින් දවස පිළිවෙලින් මේ තවුසන් වහන්සේලා 5 දෙනා පළමු දවසේ කොණ්ඩඤ්ඤ තාපසතුමා අනතුරු වප්ප බද්දිය ආදී වශයෙන් මේ තවුසන් වහන්සේලා සෝවාන් තත්වයට පත් වෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ තවුසන් වහන්සේලා සෝවාන් තත්වයට පත් වුණාම පැවිද්ද ලබා දෙනවා. මේ පැවිද්ද ලබා දීපු ආකාරය හරි අපූර්වයි පුතේ. මොකද පුතාලා දැකලා තියෙනවා අපේ ගමේ පන්සලේ චූටි හාමුදුරන් වහන්සේලා පැවිදි කරන දවස ලොකු උත්සවයක් තියලා තමයි පැවිදි බව ලබා දෙන්නේ. නමුත් ඒ ආකාරයෙන් නෙවෙයි එදා බුදුරජාණන් වහන්සේ මේ තවුසන් වහන්සේලාව පැවිදි බිමට පත් කරේ. දැන් වර්තමානයේ ලොකු උත්සවයක් තියලා සිවුරු පිරිකර පූජා කරලා දෙමව්පියෝ ඊට පස්සේ ගුරු හාමුදුරන් වහන්සේ ළඟදී පැවිදි බිමටපත් වෙනවා. නමුත් ඒ ආකාරයෙන් නෙවෙයි එදා බුදුරජාණන් වහන්සේ පැවිද්ද ලබා දුන්නේ. ඒහි භික්ඛු භාවෙන් තමයි පැවිද්ද ලබා දෙන්නේ. පෙරලා ගනිමු පුතේ 4 වෙනි පිටුවේ දෙවෙනි ඡේදයේ අන්තිමට සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ ඔවුන් ඒහි භික්ඛු භාවෙන් පැවිදි කළසේක. පසුව දේශනා කළ අනන්ත ලක්ඛණ සූත්‍ර දේශනාව උන්වහන්සේලා රහත් වූහ. ඒහි භික්ඛු පැවිද්ද කියන්නේ පුතේ බුදුරජාණන් වහන්සේ කෙනෙකුට පමණමයි මේ පැවිද්ද ලබා දෙන්නට පුළුවන් වෙන්නේ. එව මහණ කියලා ගිහිවෙස් ඇඳගෙන ඉන්න කෙනෙකුට බුදුරජාණන් වහන්සේ ආමන්ත්‍රණය කරනවා. දකින හැම කෙනාටම එව මහණ කියලා කියන්නේ නෑ පුතේ. උන්වහන්සේට පේනවා දුර තියාම අඳුර ගන්නවා මේ පුද්ගලයා. අනාගතේ මෙන්න මේ වගේ හොඳින් සිල් ගුණදම් පුරාගෙන ඉන්න ඒ වගේම බුදුසසුනේ තැනකට යාමට හැකි බොහෝ ගිහි මිනිසුන්ගේ හිතසුව පිණිස කටයුතු කරන හාමුදුරුවන් වහන්සේ කෙනෙක් වෙනවා කියලා. එහෙම කෙනෙක් දුර තියාම දැක්කම බුදු පියාණන් වහන්සේ එව මහණ කියලා අමතනවා. ඒ අමතද්දී ඇඳගෙන ඉන්න ගිහිවෙස් ඉබේම අයින් වෙනවා. කොණ්ඩ රැවුළු ඉබේම අයින් වෙලා පැවිදි වෙස් ගැන්වෙනවා. එහෙනම් මේ ඒහි භික්ඛු පැවිද්ද කරන්නට පුළුවන් පුතේ බුදුරජාණන් වහන්සේ කෙනෙකුටම පමණයි. මේ පස්වග තවුසන් වහන්සේලා 5 දෙනා මේ ආකාරයෙන් පැවිදි බිමට පත් කරේ බුදුරජාණන් වහන්සේ ඒහි භික්ඛු පැවිද්දෙන්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ තවුසන් වහන්සේලා 5 දෙනාට දේශනා කරනවා අනන්ත ලක්ඛණ සූත්‍ර දේශනාව. දැන් පස්වග තවුසන් වහන්සේලා නෙවෙයි පස්වග භික්ෂූන් වහන්සේලා මේ තාපසයන් වහන්සේලා 5 දෙනා පැවිදි බිමටපත් වෙනවා. එතකොට මේ 5 දෙනා තමයි පුතේ බුද්ධ ශාසනයේ පළමුව සංඝ කියන තත්වයටපත් උනේ. එහෙනම් පළමු සංඝයා වහන්සේලා 5 දෙනා තමයි පස්වග භික්ෂූන් වහන්සේලා. පැවිදි වෙන්නට කලින් පස්වග තවුසන් වහන්සේලා පැවිදි වුණාට පස්සේ පස්වග භික්ෂූන් වහන්සේලා වෙනවා. මේ 5 දෙනා වහන්සේට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අනන්ත ලක්ඛණ සූත්‍ර දේශනාව අහලා පිළිවෙලින් මේ 5 දෙනා වහන්සේ රහත් ත්වයට පත් වෙනවා.
මේ කාලේ පුතේ බරණැස් නුවර හිටියා ධනවත් සිටුවරේ. බරණැස් සිටුතුමා. මේ බරණැස් සිටුතුමාට හිටිය පුතේ යස කියලා පුතේ. මේ යස කියන මේ තරුණයා පුතේ උදේම ගෙදරින් පිටත් වෙලා යනවා ජීවිතය පිළිබඳව කලකිරිලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙනවා. බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණාම බුදුරජාණන් වහන්සේ මේ යසට ධර්මයේ දේශනා කරනවා. මේ යස තරුණයා ධර්මයේ අහලා සෝවාන් තත්ත්වයටපත් වෙනවා. ඊට පස්සේ දැන් මේ පුතා කොහෙද කියලා හොයාගන්නට බැරුව මේ යස තරුණයාගේ තාත්තා බරණැස් සිටුතුමා පුතාව හොය යනවා. මොකද පුතේ එදා බරණැස් සිටුතුමා කියන්නේ බොහෝ ප්‍රසිද්ධියටපත් ඕනතරම් වස්තුව තියෙන සිටුවරේ. ඉතින් මේ සිටුවරයා බොහෝම දුකසේ හොය යනවා තමන්ගේ පුතා කොහෙද ගියේ කියලා. ඒ ගියාම මේ බරණැස් සිටුතුමා බුදුරජාණන් වහන්සේ ළඟට යනවා. අර යස තරුණයා වගේ මේ කියන්නේ පුතා වගේම අප්පච්චිත් යන්නේ බුදුරජාණන් වහන්සේ ළඟට. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා. නමුත් පුතේ බුදුරජාණන් වහන්සේ මෙතෙන්දී මේ බරණැස් සිටුතුමාට පුතාව පේන්නේ නැති වෙන්නට සලස්සනවා. ඊට පස්සේ මොකද මේ වෙද්දි දැන් පුතා බණ අහලා මේ යස තරුණයා සෝවාන් තත්වයටපත් වෙලා හිටියේ. ඒ නිසා බුදු පියාණන් වහන්සේ අදිෂ්ඨාන කරනවා පුතාව නොපෙනෙන ලෙසට. මේ සිටුතුමා බුදුරජාණන් වහන්සේ ළඟට ආවත් පුතා ඉන්නවා දකින්නේ නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ බරණැස් සිටුතුමාටත් ධර්මයේ දේශනා කරනවා. මේ බරණැස් සිටුතුමා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අහනවා. මෙතෙන්දී පුතේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අහලා මේ බරණැස් සිටුතුමා සෝවාන් තත්ත්වයටපත් වෙනවා. එතකොට අප්පච්චි සෝවාන් තත්ත්වයටපත් වෙනකොට පුතා මොකද වෙන්නේ? මේ යස කියන තරුණයා රහත් තත්ත්වයටපත් වෙනවා. එතකොට පුතාලට මතකයි දේවාචික උපාසකවරු තපස්සු බල්ලුක කියන වෙළඳ සොහොයුරෝ දෙන්න තමයි බුද්ධ ධම්ම කියන ත්‍රිවිධ රත්නේ බුද්ධ රත්නේ ධර්ම රත්නේ සරණ ගිය උපාසකවරු තපස්සු බල්ලුක දෙදෙනා. දැන් මේ අවස්ථාව වෙනකොට සංඝ රත්නයත් පහළ වෙලා. එහෙනම් බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන් සරණ ගිය පළවෙනි උපාසකයා වෙන්නේ පුතේ මේ බරණැස් සිටුතුමා. මේ යස කියන තරුණයාගේ තාත්තා. මේවා පුතේ හොඳේ මතක තියාගත යුතු වෙනවා. 11 වන ශ්‍රේණියේ විභාගයේ දක්වා පුතාලට මතක තබා ගත යුතුයි මේ කරුණු. ඒ නිසා කීප වතාවක් පොත කියවලා හොඳින් මතක තබා ගමු මේ කරුණු ටික. එහෙමනම් කවුද පළමුවෙන්ම තෙරුවන් සරණ ගිය උපාසකයා වෙන්නේ බුද්ධ ශාසනයේ බරණැස් සිටුතුමා. දේවාචික උපාසකවරු වෙන්නේ තපස්සු බල්ලුක වෙළඳ සොහොයුරෝ දෙදෙනා. දැන් පුතේ මෙතෙන්දී බරණැස් සිටුතුමා පුතා හොයාගෙන ආවම බුදුරජාණන් වහන්සේ මොකද කරේ? මේ යස තරුණයා නොපෙනෙන්නට සලස්සනවා මේ බරණැස් සිටුතුමාට. නමුත් මෙතෙන්දී බරණැස් සිටුතුමා සෝවාන් තත්වයටපත් වුනහම පුතාව පේන්නට සලස්සනවා. ඒ වෙද්දී මේ යස කියන තරුණයා රහත් තත්වයටපත් වෙලයි හිටියේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ යස තරුණයාට ඒහි බික්ඛු භාවයෙන් පැවිද්ද ලබා දෙනවා. දැන් පුතාලා දන්නවා ඒහි බික්ඛු පැවිද්ද කියන්නේ මොකක්ද කියලා. බුදුරජාණන් වහන්සේ කෙනෙකුට පමණමයි මේ ඒහි බික්ඛු පැවිද්ද කළ හැක්කේ. ඊට පස්සේ මේ යස තරුණයාගේ තාත්තා බරණැස් සිටුතුමා ආරාධනා කරනවා දානය සඳහා මේ සිටු මාලිගාවට.
දවල් දානේ සඳහා යස මහරහතන් වහන්සේත් එක්ක බුදුරජාණන් වහන්සේ මේ සිටු නිවසට වැඩම කරනවා. මේ සිටු නිවසට වැඩම කරන වෙලාවේදී පුතේ මේ යස මහාන වෙන්නට කලින් මේ යස කියන තරුණයාගේ බිරිඳ දැන් යස මහරහතන් වහන්සේනේ. එතකොට මේ ගිහි කල බිරිඳත් අම්මත් කියන දෙන්නම මේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාව අහනවා. මොකද දම් පිළිගන්වලා අවසානයේදී ධර්මයේ දේශනා කරනවා. ඒ ධර්ම දේශනාව අහලා මේ යස රහතන් වහන්සේගේ ගිහි කල බිරිඳත් ගිහි කල මවත් දෙදෙනාම තෙරුවන් සරණ යනවා. එතකොට පුතාලා මතක තියාගනිමු බුදු සසුනේ තෙරුවන් සරණ ගිය පළමු උපාසකයා වෙන්නේ බරණැස් සිටුතුමා. පළමු උපාසිකාවෝ දෙදෙනා වෙන්නේ යස රහතන් වහන්සේ ගිහි කල බිරිඳත් ගිහි කල මවත් කියන දෙදෙනා. මේ විදියට සංඝ සසුන ආරම්භ වීමත් සමග උපාසක උපාසිකා පිරිසත් ආරම්භ වෙනවා. දැන් පුතේ මේ යසකුල පුත්‍රයා මහණුණා කියලා ආරංචි වුණාම යසකුල පුත්‍රයාගේ යාළුවෝ ටික මොකද වෙන්නේ? ඒ අයත් ආස වෙනවා පැවිදි වීමටපත් වෙන්නට. විමල සුබාහු පුන්නජි ගවම්පති කියන 4 දෙනත් තවත් යාළුවොත් මේ ආරංචිය සැලවුණ වහාම ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා පැවිද්ද ලබා ගන්නවා. මේ විදියට පුතේ පස්වක භික්ෂූන් වහන්සේලා 5 නමත් මේ විදියට පුතේ බුදු සසුනේ පළමු ධර්ම දූත කණ්ඩායම තමයි පස්වක භික්ෂූන් වහන්සේලා 5 දෙනත් යසකුල භික්ෂූන් වහන්සේ මෙතන ඔහුගේ යහළුවන් කියලා තියෙන්නේ පුතේ. දැන් ගිහි කල යසකුල පුත්‍රයා පැවිදි බිමටපත් වුණා කියලා දැනගත්තාම යසකුල පුත්‍රයාගේ යහළුව 54 දෙනාත් පැවිදි බිමටපත් වෙනවා. එතකොට යසකුල භික්ෂූන් වහන්සේ හා මේ භික්ෂූන් වහන්සේගේ ගිහි කල යාළුවෝ 54 දෙනා. මේ ආකාරයෙන් 54යි 1යි 55යි 5යි 60යි. මේ 69 තමයි බුදු සසුනේ පළමු ධර්ම දූත කණ්ඩායම වෙන්නේ. මේ කරුණු පුතාලා චූටි දරුවෝ නමුත් පුතේ පුංචි කාලේ අපිට සියල්ල හොඳින් මතක තබාගත හැකි නිසා මේ කරුණු මතක තබා ගනිමු. ඉදිරියේදී දිගටම පුතාලට මේ කරුණු අවශ්‍ය වෙන නිසා. එහෙමනම් පළමු ධර්ම දූත කණ්ඩායම 69කගෙන් යුක්ත වුණා. මේ රහත් භික්ෂූන් වහන්සේලා 69 අමතලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පුතේ එකමඟ වඩින්නට එපා දෙදෙනෙක් වහන්සේ තනි තනියෙන් වැඩම කරන ලෙස ඒ අනුව ජනපද චාරිකාවේ හැසිරෙන ලෙසත් මුලමැද අග යහපත් වූ ධර්මයේම දේශනා කරන ලෙසත් ඒ වගේම දෙවියන් සහිත මිනිසුන්ට දෙවියන් සහිත සියලු සත්වයන්ට සියලු මිනිසුන්ට ධර්මයේ දේශනා කරලා ඒ අය නිවැරදි මඟට යොමු කරන ලෙසට ඒ අනුව මේ රහතන් වහන්සේලා 69 ජනපද චාරිකාවේ පිටත් වෙනවා. මේ විදියට මේ පළමු ධර්ම දූතයන් වහන්සේලා 69 පිටත් කරලා ඇරලා බුදුරජාණන් වහන්සේ උරුවෙල් ජනපදයේ බලා වැඩම කරනවා. ඒ අතරෙදි පුතේ අතරමඟදී බුදුරජාණන් වහන්සේ දකිනවා තරුණයෝ කණ්ඩායමක් දුවගෙන යනවා. උන්වහන්සේ ඒ අතරමඟ ගහක් මුල වැඩ ඉන්නවා. වැඩ ඉන්නකොට එතෙන්ද ඇවිල්ලා මේ තරුණ පිරිස අහනවා මේ බුදුරජාණන් වහන්සේ කියලා දන්නේ නැහැ. අහනවා ස්වමනයන් වහන්සේ මෙතනින් කාන්තාවක් යනවා දැක්කද කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා පුතේ ඇයි
අනුන් ගැන හොයන්නේ තමන් ගැන හොයන්නේ නැතුව කියලා. මේ අය හරි බුද්ධිමත් රාජ කුමාරවරු. ඊට පස්සේ මේ අයට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. මෙතන ඉන්නවා යාළුවෝ 30 දෙනෙක්. බද්ද වග්ගීය කුමාරවරු. මේ බද්ද වග්ගීය කුමාරවරු 30 දෙනාට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. ඊට පස්සේ මේ අයත් බුදු සසුනට එකතු වෙනවා. මේ ආකාරයෙන් පුතේ බුද්ධ ශාසනයේ දෙවන ධර්ම දූත කණ්ඩායම වෙන්නේ බද්ද වග්ගයේ භික්ෂුන් වහන්සේලා 39. මේ බද්ද වග්ගයේ කුමාරවරු 30 දෙනා පැවිදි බිමටපත් වෙනවා. ඊට පස්සේ ඒ භික්ෂුන් වහන්සේලා 30 දෙනා වහන්සේ තමයි බුදු සසුනේ දෙවන ධර්ම දූත කණ්ඩායම වෙන්නේ. ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේ උරුවෙල් ජනපදයට වැඩම කරන උරුවෙල් ජනපදයට වැඩම කරලා උරුවේල කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප කියන ජටිල සහෝදරයෝ කියන්නේ පුතේ ඒ අය ජටා දරාගෙන හිටියයි. මේ ජටිල සහෝදරයෝ 3 දෙනා මේ අය වෙනත් ආගමේ ජෛනාගමයේ මේ ජටිල සහෝදරයන් 3 දෙනාට පිරිස හිටියා. ලොකුම සහෝදරයාගේ පිරිස 500යි. උරුවෙල කාශ්‍යපගේ නදී කාශ්‍යපගේ පිරිස 300යි. ගයා කාශ්‍යපගේ පිරිස 200යි. ඒ වගේම මේ සහෝදරයෝ 3 දෙනයි පිරිස 1003යි. මේ සහෝදරයෝ 3 දෙනත් ඒ පිරිසත් පැවිදි බිමටපත් වෙනවා. මේ ජටිල භික්ෂුන් වහන්සේලා කණ්ඩායම තමයි බුදු සසුනේ 3 වෙනි ධර්ම දූත කණ්ඩායම වෙන්නේ. මේ ආකාරයෙන් පුතේ බුදුරජාණන් වහන්සේ මේ ජටිල සහෝදරයෝ 3 දෙනා দমনය කරලා ඒ කියන්නේ මේ අය හරි උඩඟු පිරිසක් මාන්නෙන් හිටපු අය. ඒ අය দমনය කරලා පැවිදි බිමටපත් කරලා ජනපද චාරිකාවෙහි යොදවනවා. පළමු ධර්ම දූත කණ්ඩායම, දෙවන ධර්ම දූත කණ්ඩායම හා තුන්වෙනි ධර්ම දූත කණ්ඩායම කියන මේ ධර්ම දූතයන් වහන්සේලා කණ්ඩායම් තුනම ලෝකයා සුවපත් කිරීම සඳහා ධර්ම මාර්ගයේ යොදවලා අනතුරුව බුදුරජාණන් වහන්සේ වැඩම කරන පුතේ අපේ ලංකාවට. එදා ලංකාව නමින් නෙවෙයි හැඳින්වුවේ හෙළදිව නමින්. එතකොට මේ හෙළ බිමට වැඩම කරන බුදුරජාණන් වහන්සේ දුරුතුපුර 15ක පොහොය දහවසක මහියංගනේට මහියංගනේ යක්ඛ කියන මිනිස් කොටස තමයි ජීවත් උනේ. එහෙනම් මේ යක්ඛ ඒ කියන්නේ අර දත් එළියට ආපු පුතාලා අහලා තියෙන යක්කු නෙවෙයි පුතේ. යක්ඛ කියන මිනිස් කොටසක්. ආදිවාසී කොටසක්. එතකොට මේ අය අතරේ අරගලයක් ඇති වෙලා බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා මේ අය සමතේකට පත් කරන්නට. එදා ඒ ප්‍රදේශයේ බාරව හිටිය සුමන කියන ඒ ප්‍රදේශ නායකයා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අහලා සෝවාන් වුණා කියලා තමයි පුතේ පොතපතේ සඳහන් වෙන්නේ. ඊට පස්සේ මේ සුමන කියන ප්‍රාදේශීය නායකයා බුදුරජාණන් වහන්සේ ආපහු ඉන්දියාවට වැඩම කරනකොට පූජා කරන්න දෙයක් ඉල්ලනවා. ඒ ඉල්ලුවාම පුතේ බුදුරජාණන් වහන්සේ හිස පිරිමැදලා කේස ධාතුන් වහන්සේ කිහිප නමක් පරිත්‍යාග කරනවා. ඒ කේස ධාතුන් වහන්සේලා තැන්පත් කරලා තමයි මේ සුමන කියන ප්‍රාදේශීය නායකයා හදන්නේ මහියංගන චෛත්‍ය. වර්තමානයේ තියෙන්නේ පසුව රජ පැමිණි රජවරුන් ඒක විශාල කරලා හදලා. නමුත් අදතරම් විශාල නොවුනත් එදා ඒ සුමන කියන ප්‍රාදේශීය නායකයා පුතේ චෛත්‍යයක් හදලා මේ කේස ධාතුන් වහන්සේලා තැන්පත් කරලා හදපු චෛත්‍යයට වන්දනාමාන කරනවා. එහෙමනම් පුතේ අපේ ලංකාවේ ඉදිවුණ පළමු චෛත්‍යය තමයි මහියංගන දාගැබ. මහියංගන චෛත්‍යය තැන්පත් කරන්නේ බුදුරජාණන් වහන්සේගේ කේස ධාතුන් වහන්සේලා. මේකේ විශේෂත්වය තමයි බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලෙදිම තමයි පුතේ එහෙමනම් අපේ ලංකාවේ චෛත්‍ය නිර්මාණය ආරම්භ වුණේ.
එතකොට පුතාලට මතක්කේ තූපාරාම චෛත්‍යය. තූපාරාමය කියන්නේ පුතේ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරාට පස්සේ හදපු පළවෙනි චෛත්‍යය. මේ විදියට මේ යක්ක කියන මිනිස් කොට්ටාසය ලක්දිව එදා ඒ තිබුණ අරගලය සමතේකට පත් කරලා බුදුරජාණන් වහන්සේ නැවතත් වඩිනවා පුතේ උරුවෙල් ජනපදයට උරුවෙල් දනව්ව බලා ඉන්දියාවේ. ඊට පස්සේ උන්වහන්සේ රජගහ නුවරට වැඩම කරනවා. මොකද අර පැවිදි වෙස් ගත්ත අවස්ථාවේ බෝධිසත්වයන් වහන්සේට පුතාලට මතක ඇති බෝධිසත්වයන් වහන්සේගෙන් ඉල්ලීමක් කරනවා බුදු බව ලබා පළමුව මගේ රාජ්‍යයට වඩින්න කියලා. බිම්බිසාර රජතුමා ඒ ඉල්ලීම සිහි වෙලා බුදුරජාණන් වහන්සේ රජගහ නුවරට වැඩම කරනවා. ඊට පස්සේ බිම්බිසාර රජතුමා පිළිගන්වන දානේ වළඳලා අනතුරුව ධර්මයේ දේශනා කරන. ඊට පස්සේ මේ ධර්මය අහලා බිම්බිසාර රජතුමා සෝවාන් තත්ත්වයට පත් වෙනවා. ඒ විතරක් නෙවෙයි බිම්බිසාර රජතුමා බොහෝමසේ පැහැදිලා බුදු සසුනට පූජා කරනවා වේළුවනාරාමය. වේළුවන ආරාමය. වේලු කියන්නේ පුතේ උණ ගස් වලට කියන නමක්. එතකොට මේ උණ ගස් වනාන්තරයක් මැද්දේ තමයි මේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ආරාමයක් හදලා පූජා කරන්න බිම්බිසාර රජතුමා. එහෙනම් බිම්බිසාර රජතුමා පූජා කරපු ආරාමේ තමයි වේළුවනාරාමය. මේ විදියට එදා සිටුවරු රජවරු මේ හැම කෙනෙක්ම පුතේ බුදුදහම වැළඳ ගනිමින් ඒ විතරක් නෙවෙයි අන්‍යාගමිකයන්. මොකද මේ ජටිල සහෝදරයෝ කියන්නේ ජෛනාගමයයි. එතකොට අන්‍යාගමිකයන් මේ හැම කෙනෙක්ම පුතේ බුදුදහමට ඇදී එන්නට පටන් ගන්නවා. මොකද බුදුරජාණන් වහන්සේගේ ඒ ආකර්ශනීය ලස්සන රූපයත් ඒ වගේම දේශනා විලාසයත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්නට හැම කෙනෙක්ම හරි කැමති. හරි ලස්සනයි පුතේ. ඒ නිසා හැම කෙනෙක්ම ඇදී එන්නට පටන් ගන්නවා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්නට. බුදු සසුන කෙරෙහි හැම කෙනෙක්ම එන්නට පටන් ගත්තා. මේ ආකාරයෙන් පුතේ බුදුරජාණන් වහන්සේ මේ මගධ රටට වැඩම කරපු අවස්ථාවේ රජගහ නුවර තියෙන්නේ මගධ රට. එතකොට බිම්බිසාර රජතුමා ධර්මය අහලා අනතුරුව පූජා කරන ආරාමය තමයි පුතේ වේළුවනාරාමය. මේ වේළුවනාරාම පූජාව තමයි බුදුසසුනේ පළවෙනි ආරාම පූජාව වෙන්නේ. ඒ වගේම තමයි උපතිස්ස කෝලිත කියන යාළුවෝ දෙන්න. හොඳ යාළුවෝ දෙන්නෙක් පුතේ. මේ දෙන්න ගිහි ජීවිතය ගැන කලකිරිලා ඇවිදිමින් ඉන්න අතරේ සංජය කියන මේ පරිබ්‍රාජකයාගේ ගෝලයෝ දෙන්නේ. මේ සංජය කියන්නේ පුතේ ජෛනාගමේ හිටිය එක්තරා ගුරුවරයෙක්. යටත් පිරිසක් තියාගෙන හිටිය ගුරුවරයෙක්. එතකොට මේ සංජය කියන ගුරුතුමාගේ ගෝලයෝ දෙන්න තමයි උපතිස්ස කෝලිත කියන්නේ. මේ දෙන්න ගිහි ජීවිතේ කලකිරිලා ඇවිදිමින් ඉන්න අතරේ අස්සජි තෙරුන් වහන්සේ මුණ ගැහෙනවා. අස්සජි තෙරුන් වහන්සේ මුණ ගැහිලා අස්සජි තෙරුන් වහන්සේගේ සංසුන් ඉරියව් දැකලා බුදුදහම කෙරෙහි පැහැදෙනවා. ඊට පස්සේ මේ දෙන්න පැවිදි බිමටපත් වෙනවා. උපතිස්ස කෝලිත කියන දෙන්න තමයි පුතේ සැරියුත් මුගලන් නමින් අගසව් දෙනම වහන්සේ නම පත් වෙන්නේ. එතකොට උපතිස්ස කෝලිත ගිහි කල නම පැවිදි වුණහම සැරියුත් මුගලන් මහරහතන් වහන්සේලා බවට පත් වෙනවා. මේ විදියට දවසින් දවස බුදු සසුනට එකතු වෙන සංඝයා වහන්සේ ප්‍රමාණය වැඩි වෙන්නට පටන් ගන්නවා. ඊට පස්සේ බුද්ධත්වයෙන් අවුරුද්දකට පස්සේ පළවෙනි සංඝ සම්මේලනය සිද්ධ වෙනවා පුතේ. ඒකට කියනවා ප්‍රථම
සංඝ සන්නිපාතේ කියලා. එහෙනම් පළවෙනි සංඝ සම්මේලනය පවත්වනවා භික්ෂූන් වහන්සේලා 1250ක් සහභාගී කරගෙන. දැන් මේ වෙනකොට පුතේ බුදුරජාණන් වහන්සේ වැඩම කරවාගෙන එන්නට කියලා කිඹුල්වත් නුවරට සුද්ධෝදන රජතුමා පිරිසක් යවනවා. රාජපුරුෂයෝ යවනවා. නමුත් මේ රාජපුරුෂයෝ බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහලා පැවිදි වෙනවා. මේ වෙද්දි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ රජගහ නුවර වේළුවනාරාමේ. බිම්බිසාර රජතුමා පූජා කරපු වේළුවනාරාමේ වැඩ ඉද්දි තමයි මේ දූත පිරිස යන්නේ. මොකද තවම බුදුරජාණන් වහන්සේ වැඩම කරලා තිබුණේ නැහැ සුද්ධෝදන පිය රජතුමා බලන්නට. ඉතින් පුතේ දැන් සුද්ධෝදන රජතුමාට හරි දුකයි. මොකද වේළුවනාරාමය වැඩ හිටියත් රජගහ නුවරට වැඩම කරත් කිඹුල්වත් පුරයට පිය රජතුමා බලන්නට ආවේ නැති එක ගැන. ඊට පස්සේ මේ විදිහට නව වතාවකදීම පිරිස් යවනවා. ඒ හැම කෙනෙක්ම මොකද වෙන්නේ? මහාන වෙනවා. අන්තිමේදී කාලුදායි කියන ඇමතිට තමයි මේ රාජකාරිය පවරන්නේ. මේ කාලුදායි ඇමති අවසර ඉල්ලනවා සුද්ධෝදන රජතුමාගෙන් මම යන්නම් බුදුරජාණන් වහන්සේ කිඹුල්වත් පුරේට වඩම්මගෙනත් එන්නම් හැබැයි මහාන වෙන්නට අවසර දෙනවා නම් විතරයි කියලා. ඊට පස්සේ පුතේ සුද්ධෝදන රජතුමාට කරන්නට දෙයක් නැතුව යනවා කාලුදායි ඇමතිට මහාන වෙන්නට අවසර දෙනවා. ඊට පස්සේ මේ බුදුරජාණන් වහන්සේ වඩම්මගෙන එනවා. මැදින්පුර පසළොස්වක පෝය දවසක තමයි බුදුරජාණන් වහන්සේ රජගහ නුවරින් පිටත් වෙන්නේ. මැදින්පුර පසළොස්වක පෝය කියන්නේ පුතේ මාර්තු මාසේ. එතකොට වෙසක් පුර පසළොස්වක පෝය දවසේ තමයි කිඹුල්වත් නුවරට වැඩම කරන්නේ. එතකොට මාර්තු මාසේ ඉඳලා අප්‍රේල් මැයි මාස දෙකක් පුරාවට බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා කිඹුල්වත් නුවර බලා. මේ ආකාරයට පුතේ බුදුරජාණන් වහන්සේ කිඹුල්වත් පුරයට වැඩම කිරීමෙන් පස්සේ එදා ශාක්‍යයන්ගේ මානය දුරු කළ බව තමයි පොතපතේ සඳහන් වෙන්නේ. මොකද සුද්ධෝදන රජතුමා කියන්නේ පුතේ එදා ඉන්දියාවේ හිටිය ප්‍රබල රජ කෙනෙක්. එතකොට මේ රජතුමා කැමති උනේ නෑ මේ රජතුමාගේ පුතා බුදු බව ලැබුවත් වඳින්නට. පුංචි පුංචි අය චූටි දරුවෝ වැන්දෙව්වට රජතුමා වඳින්නට කැමති උනේ නෑ. නමුත් පුතේ බුදුරජාණන් වහන්සේ කරුණු තේරුම් කරලා දුන්නම මේ සියලු ශාක්‍ය වංශිකයන් බුදුරජාණන් වහන්සේට වන්දනාමාන කරන්නට පටන් ගත්තා. ඒ අනුව එදා ශාක්‍යයන්ගේ මානෙ දුරු කළ බව තමයි පුතේ පතපොතේ සඳහන් වෙන්නේ. අපි බලමු පුතේ ක්‍රියාකාරකම 9 වෙනි පිටුවේ පළවෙනි ප්‍රශ්නේ සත්සතිය වන්දනා කරන ගාථාව කටපාඩමින් කියන්න. පුතාලට පුළුවනි මේ ගාථාව කටපාඩම් කරගන්න. පඨමං බෝධි පල්ලංකං ဒ ුතියංච අනිම්මිසං තතියං චංකමනං සෙට්ඨං චතුත්ථං රත්නාගරං පංචමං අච පාලංච මුච්චලින්දේන චට්ඨමං සප්තමං රාජායතනං වන්දේතං මුනිසේවිතං. ඒ ගාථාවට අනුව බුදුරජාණන් වහන්සේ සත්සතිය ගත කළේ කොහොමද කියලා පහතින් සඳහන් වෙනවා පුතාලා. ඒකත් හොඳින් මතක තියාගනිමු. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නය අහනවා ප්‍රථම සංඝ සම්මේලනයේට සහභාගී වූ රහතන් වහන්සේලා ගණන 1259ක් වූයේ කෙසේදයි පැහැදිලි කරන්න. ප්‍රථම සංඝ සම්මේලනයේ සඳහා සහභාගී වන රහතන් වහන්සේලා
මේ ආකාරයෙන් පළමු ධර්මදූත කණ්ඩායම 69යි, දෙවෙනි ධර්මදූත කණ්ඩායම 39යි, තෙවෙනි ධර්මදූත කණ්ඩායම 1003 නමක් සැරියුත් මුගලන් මහරහතන් වහන්සේලා දෙනමයි. ඒ අය යටතේ මහණුවන භික්ෂුන් වහන්සේලා රහත් බවට පත් වෙනවා. ඒ අනුව ඒ භික්ෂුන් වහන්සේලා 155 නමකුත් සමගින් රහතන් වහන්සේලා 1250 නමක් සහභාගී වෙනවා පළමු සංඝ සම්මේලනය සඳහා. තුන්වෙනි ප්‍රශ්නේ මෙම පාඩමෙහි ඇතුළත් සිද්ධි වලින් ප්‍රකට වන බුද්ධ චරිතයෙහි සුවිශේෂී ලක්ෂණ 5ක් හඳුන්වා දෙමින් ඡේදයක් ලියන්න. පුතාලට මතකයි බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ අවබෝධ කරගත්ත ධර්මයේ මුලින්ම දේශනා කරන්නට අදහස් කරන්නේ තමන්ගේ නෑයන්ට නෙවෙයි. පළමුව බලන්නේ තමන් වහන්සේට බෝධිසත්ව අවදීදී උපකාර කළ ගුරුවරු කොහෙද ඉන්නේ කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ ගුරුවරුන්ට උපහාර දක්වපු කෙනෙක්. මුලින්ම ඉගෙනගත්ත භාර්ගව තාපසතුමා, ආලාර කාලාම තාපසතුමා හා උද්දකරාම පුත්ත තාපසතුමා කියන තුන් දෙනා දිහා බලද්දී ඒ තුන් දෙනාම මේ වෙද්දී මිය ගිහිල්ලා හිටියේ. ඒ නිසා තමයි පස්වක තවුසන් වහන්සේලා කොහෙද ඉන්නේ කියලා හොයාගෙන ගිහිල්ලා ඒ අයට පළවෙනියෙන් ධර්මයේ දේශනා කරන්නේ. මේ විදියට එදා භික්ෂුන් වහන්සේලා ගේ ආරම්භය සිද්ධ වුණේ පස්වක තවුසන් වහන්සේලාගේ පැවිදි වීමත් සමගින්. මේ ආකාරයට පළමු සංඝ සම්මේලනය සඳහා රහතන් වහන්සේලා 1259ක් සහභාගී වෙනවා. අනතුරුව වෙසක් පුර පොසළොස්වක පොහෝදා එළඹෙන විට බොහෝ පිරිස් සංඝ සසුනට එකතු වෙනවා. ඒ අනුව පුතේ 20000ක් ඉක්ම වූ බව තමයි සඳහන් වෙන්නේ. පුතාලා සාරාංශය දිහා බැලුවොත් පාඩමේ සාරාංශයේදී සඳහන් වෙනවා එසේ 5 දෙනෙකුගෙන් යුක්තව ඇරඹුණු බුදුසසුනේ රහතන් වහන්සේලා ප්‍රමාණය වසරක් වන විට 20000 ඉක්මවීම විශේෂත්වයකි. එහෙමනම් වෙසක් පුර පසළොස්වක පොහෝ දිනයක තමයි බෝධිසත්වයන් වහන්සේ බුද්ධත්වයට පත් වෙන්නේ. ඊළඟ වෙසක් පොයේ වෙනකොට පුතේ ඊළඟ අවුරුද්දේ වෙසක් පොයේ දවස එනකොට රහතන් වහන්සේලාගේ පිරි ඉතිරි යනවා ඉන්දියාව කොහොමද රහතන් වහන්සේලා ප්‍රමාණය 20000ක් ඉක්ම වූ බව තමයි සඳහන් වෙන්නේ. ඒ වගේමයි සත්සතිය ගත කිරීමේදී දෙවෙනි සතිය ගත කරන්නේ බුදුරජාණන් වහන්සේ බෝධින් වහන්සේ දිහා ඇසිපිය නොහෙලා සතියක් බලාගෙන ඉන්නවා. ඒකට කිව්වා අපි අනිමිස ලෝචන පූජාව කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ ළඟ තිබුණ තවත් හොඳ සුවිශේෂ ගුණයක් තමයි පුතේ ස්වභාවික වස්තු වලට පවා කෘතගුණ දැක්වීම. අපි කියන්නේ කළගුණ දක්වනවා කියලා. තමන් වහන්සේට යම්කිසි උපකාරයක් කරා නම් ස්වභාවික වස්තු වලට පවා කෘතගුණ දැක්වා. මුලින්ම තමන් වහන්සේට උගන්වන්නට යම් දෙයක් උගන්වන්නට මහන්සි ගත්ත ඒ ගුරුවරුන්ට කෘතගුණ දැක්වුවා. ඒ වගේම ස්වභාවික වස්තුවට පවා මේ ආකාරයෙන් කෘතගුණ දැක්වීම සිද්ධ වෙනවා. ඒ වගේමයි දුකටපත් වුණු ජනතාව ඒ අය සිටුවරයෙක්ද රජ කෙනෙක්ද බමුණෙක්ද දුප්පත්ද පොහොසත්ද ආදී වශයෙන් තරාතිරමක් බලන්නේ නැතුව සියලුම දුකටපත් ජනතාවට පිහිට වෙනවා සසර කතරින් එතර වීම සඳහා. එදා ඉන්දියාවේ පුතේ තිබුණ දෙසටක් මිත්‍යා දෘෂ්ටීන්. ඒ කියන්නේ වැරදි මත 62ක් දෙසට කියන්නේ 62ක්. මේ ආගම්වල අය බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා බණ අහලා තෙරුවන් සරණ යනවා. සෝවාන් තත්ත්වයටපත් වෙනවා, රහත් තත්ත්වයටපත් වෙනවා. පැවිදි බව ලබා ගන්නවා. මේ ආකාරයෙන් ආගම කුමක් වුවත් උස් පහත් ભેදේ කුමක් වුවත් උන්වහන්සේ මේ දුකටපත් ජනතාවට
නිවන් අවබෝධය සඳහා පිහිට වෙනවා. ඒ තුලින් ඔවුන් ජීවිතාලෝකය ලබා ගන්නවා. ඒ වගේම තවත් කරුණක් තමයි මිනිස්සුන්ගේ මානය දුරු කරනවා. එක උදාහරණයක් ගත්තොත් සුද්ධෝදන රජතුමා බුදුරජාණන් වහන්සේට වඳින්න අකමැති වෙනවා. මොකද වයසින් බාල නිසා. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ ශාක්‍ය වංශිකයන්ට නිවැරදි මඟ පෙන්වා දෙනවා. අවසානයේ මේ සියලුම ශාක්‍ය වංශිකයන් බුදුරජාණන් වහන්සේට වන්දනමාන පවත්වනවා. ඒ තුලින් අපිට පේන බුදුරජාණන් වහන්සේ මිනිසුන්ගේ මානය දුරු කරමින් ඒ අයගේ ජීවිතාලෝකේ ලබා කරගන්නේ කොහොමද කියන එක පෙන්වලා දෙනවා. ඒ වගේම තවත් කරුණක් තමයි බුදුරජාණන් වහන්සේ පොරොන්දු ඉටු කරපු කෙනෙක්. පුතාලට මතකයි බිම්බිසාර රජතුමා බෝධිසත්වයන් වහන්සේට ආරාධනාවක් කරන බුද්ධත්වයේ ලබා ගත්තට පස්සේ පළවෙනි මගේ රාජධානියට වැඩම කරන්න කියලා. ඒක හා කියලා පිළිගන්නවා. ඒ අනුව බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් ඉස්සෙල්ලම රජගහනුවරට වැඩම කරනවා. ඒ අනුව තමයි බිම්බිසාර රජතුමා පළමු ආරාම පූජාව සිද්ධ කරේ. වේළුවනාරාම පූජාව. මේ විදිහට පුතාලට පුළුවනි බුදුරජාණන් වහන්සේගේ චරිතෙහි දකින්නට තියෙන සුවිශේෂී ලක්ෂණ 5ක් පෙන්නලා දීලා විස්තරයක් කරන්න. ඊට පස්සේ පැවරුමට තියෙන සස්සතිහි ඔබ සිත්ගත් එක් සතියක් චිත්‍රයට නගන්න. පුතාලට පුළුවනි බුදුරජාණන් වහන්සේ සස්සතිය ගත කර අවස්ථාවේ කැමැති සතියක සිදුවීමක් චිත්‍රයට නඟලා පාට කරන්න. පුහුණුව සඳහා දීලා තියෙනවා පුතේ කාළුදායි තෙරුන් වහන්සේ එදා බුදුරජාණන් වහන්සේට කිඹුල්වත් පුරයට වැඩම කිරීම සඳහා රජගහ නුවර ඉඳලා කිඹුල්වත් නුවර දක්වා මාර්ගයේ දෙපස ඊටමත් අලංකාර බව පෙන්නලා දීලා මාර්ගය වර්ණනා කරේ කොහොමද කියන එක. අංගාරිනෝදානි දුමා බදන්තේ ඵලේසිනෝ චදනං විප්පහාය තේ අච්චිමන්තෝච පභාසයන්ති සමයෝ මහාවීර භගී රථානං. මෙතෙන්දි පුතේ භගීරත කියන්නේ ශාක්‍ය වංශිකයන්ට. ස්වාමීනි දැන් රුක්ෂයෝ ගිනි අඟුරු වැනි රතු පැහැති මල් දලු ඇත්තෝ පරණ කොළ වැටි පළදරන කාලයට පැමිණියෝ වෙත්. ඒ රුක්ෂයෝ ගිනි දැල්සේ බබලත් මහා වීරයන් වහන්සේ භගීරත පරම්පරාවේ අයට අනුග්‍රහ පිණිස වැඩම කරන්නට දැන් සුදුසු කාලයයි. මේ ආකාරයෙන් ඉදා කාළුදායි තෙරුන් වහන්සේ මග දෙපස බොහෝම ලස්සනට මල් පිපිලා ගස්වල ගෙඩි හැදිලා තියෙන ආකාරය ලස්සනට වර්ණනා කරනවා. එදා මේ විදියට තියෙන්නට ඇති පුතේ කිඹුල්වත් නුවර දක්වා රජගහ නුවර සිට මාර්ගයේ දෙපස ඊතා අලංකාරව. ඊට පස්සේ පුතාලා බලමු ඔයාලගේ පැවරුම් පොත අරගෙන අපි මේ ප්‍රශ්න ටික ලියලා එකට උත්තර ලියමු. පැවරුම 1 පළවෙනි ප්‍රශ්නේ බුදු සසුනේ තෙරුවන් සරණ ගිය පළමු උපාසකයා නම් කරන්න. බුදු සසුනේ තෙරුවන් සරණ ගිය පළමු උපාසකයා නම් කරන්න. 2 බුදු සසුනේ පළමු ආරාම පූජාව කුමක්ද? එය පූජා කළේ කවුද? නම් කරන්න. බුදු සසුනේ පළමු ආරාම පූජාව කුමක්ද? එය පූජා කළේ කවුද? නම් කරන්න. 3 වෙනි ප්‍රශ්නේ බුදු සසුනේ දෙවන ධර්ම දූත කණ්ඩායම ලියන්න. බුදු සසුනේ දෙවන ධර්ම දූත කණ්ඩායම ලියන්න. 4 බුදු සසුනේ
තෙවන ධර්මදූත කණ්ඩායම ලියන්න. බුදු සසුනේ තෙවන ධර්මදූත කණ්ඩායම ලියන්න. 5. බුදු සසුනේ පළමු ධර්මදූත කණ්ඩායම ලියා දක්වන්න. බුදු සසුනේ පළමු ධර්මදූත කණ්ඩායම ලියා දක්වන්න. 6. සත්සතිය වඳින ගාථාව ලියා කටපාඩම් කරන්න. හොඳයි පුතේ, විනාඩි 10ක් වගේ කාලයක් තුල අපි බලමු මේ ප්‍රශ්න ටිකට ඉක්මනින් උත්තර ලියලා සාකච්ඡා කරමු. අපි බලමු පුතේ පිළිතුරු පළවෙනි ප්‍රශ්නේ බුදුසසුනේ තෙරුවන් සරණගේ පළමු උපාසකයා නම් කරන්න. උත්තරේ තමයි බරණැස් සිටුතුමා. දෙවෙනි ප්‍රශ්නේ බුදුසසුනේ පළමු ආරාම පූජාව කුමක්ද? ඒ පූජා කළේ කවුද නම් කරන්න. පළමු ආරාම පූජාව තමයි පුතේ වේළුවනාරාමය. මේ වේළුවනාරාමේ පූජා කරන්නේ බිම්බිසාර රජතුමා විසින්. තුන්වෙනි ප්‍රශ්නේ අහනවා දෙවන ධර්මදූත කණ්ඩායම ලියන්න. දෙවන ධර්මදූත කණ්ඩායම තමයි පුතේ බද්ද වග්ගයේ භික්ෂූන් වහන්සේලා 39. ඊට පස්සේ හතරවෙනි ප්‍රශ්නේ අහනවා තෙවන ධර්මදූත කණ්ඩායම ලියන්න. පුතාලට මතකයි තුන්වෙනි ධර්මදූත කණ්ඩායම තමයි ජටිල සහෝදරය 3 දෙනා පැවිදි බවට පත් වෙනවා. මේ ජටිල භික්ෂූන් වහන්සේලා 1003 නම. පස්වෙනි ප්‍රශ්නය අහනවා පළමු ධර්මදූත කණ්ඩායම ලියන්න. පළමු ධර්මදූත කණ්ඩායම පුතාලට මතකයි පස්වග භික්ෂූන් වහන්සේලා 5 දෙනයි යසකුල භික්ෂූන් වහන්සේ හා මේ යසකුල භික්ෂූන් වහන්සේගේ ගිහි කල යහළුවෝ පිරිස 54ත් එක්ක 69ක් වෙනවා. ඒ වගේම 6 වෙනි ප්‍රශ්නෙන් කියනවා සත්සතිය වන්දනා කරන ගාථාව කටපාඩම් කරන්න. අපි මුලිනුත් සඳහන් කළා පුතාලට පුළුවන් මේ ගාථාව හතේරුම කටපාඩම් කරගන්නට. ඒ අනුව මේ පාඩම අවසානයේදී පුතාලට පුළුවන් මේ ප්‍රශ්නවලට ලියපු උත්තර හා මේ විදිහට ලකුණු සටහන් කරලා මතක ශක්තිය කොහොමද කියලා මැන බලන්නට. හොඳයි පුතේ, එහෙනම් අපි පාඩම නවත්තමු. ආයුබෝවන්.